ස්වාමීන් වහන්සේ තුල අදත් ඔබට ආශිර්වාදමත් සුබ දවසක්. අද දිනත් දවසේ සිතුවිල්ල ඔබ සමග බෙදා ගැනීමට පුංචි විනාඩි කීපයක් මට ලබා දෙන්න. අද දින තේමාව වන්නේ දුකේදී ඔබ සීකලා වූ දෙවිඳානෝ. බයිබල් පදේ පිලිප්පි 2:21 මක් නිසාද සියල්ලෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කාරණා නොව තම තමුන්ගේම කාරණා සොයන්නෝය. ක්‍රිස්තුස් වහන්සේ තුළ මාගේ ප්‍රේමවන්ත කිතුණුවනි, තමන් වහන්සේගේ නිර්මල රුධිරය අප සියලු දෙනාගේ ජීවිතවල මිදීම උදෙසා ගිව්වා වූ ජීවමාන යේසුස් යන උතුම් නාමයෙන් අදත් ඔබට සුබ දවසක් වේවා. මනුෂ්‍යදවත් දාසකින් දසදාසකින් දක්වන ආදරේ, සමිඳුන් අපට දක්වන ආදරේ හා සැසඳිය නොහැක. එනමුත් බොහෝ දෙනෙකු උන්වහන්සේගේ ආශිර්වාදය ලබා සාර්ථක හා යහපත් ජීවිතයක් ගත කළද එසේ කළ ස්වාමින් වහන්සේව තම සිතින් අමතක කර දමා තිබේ. එබැවින් අද දින ඊත ප්‍රදාන දේ වචනය තුළින් ඔබට ප්‍රකාශ වන්නේ සියල්ලෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කාරණා නොව තම තමුන්ගේම කාරණා සොයන්නෝය කියාය. කිතුනුවනි, මා දන්නා තරමින් දහස් ගණනකට වඩා මිනිසින් මා අමුවට පැමිණ මැදිහත්කාරයේ ආඥාවන් සිදු කරගෙන උන්වහන්සේගේ කරුණාව ලබා සුවයා සැනසීමද ආශිර්වාදයෙන්ද ලබා සිටි. එනමුත් එම පිරිසගෙන් බොහෝ දෙනෙකු ස්වල්ප දිනකින්ම දේව අභිමුඛයේ සුළු කොට සිටමින් ක්‍රියා කරනවා මෙන්ම සමිඳුන්ට දිය යුතු ගෞරවය පවා ලබා දෙන්නේ නැත. එමෙන්ම ඉරු දින පමණක් දේව ගෘහයට යන ඔවුන් සතිය තමන්ගේ රැකියාව හා ජීවිතයේ පැවැත්ම ගැන පමණක්ම සීනමවමින් ඒ පිටුපස අඹායයි. නමුත් අපි එසේ නොවී සුභාරංචි පැවසීම සෑම විටම ජීවිතයේ මුල් ස්ථානය කරගනිමු. එවිට ආශිර්වාදයන් අපව සොයා එනු ඇත. කිතුනුවනි, ඔවුන් තම මවපියා සොයුරි සොයුරියන් අඹු සැමියන් දරුවන් යැයි පවසමින් තම පිරිස හා කාරණාවන් පමණක් උසස් කරගෙන ක්‍රියා කරයි. නමුත් තමන් අසරණව සිටි අවධියේදී කිසිවෙකුගේ පිළිසරණක් හා පීඩක් නොමැතිව ඔවුන්ගෙන් බොහෝ දෙනෙකු සිටින්නට ඇත. එනමුත් අප අසරණව රෝගීව හා ගිනිවිලට යාමට නියමව සිටියේදී අප සුළු නොකරමින් සොයාගෙන පැමිණියේ එම ආදරණීය යේසුස් සමිඳුන්ම නොවේද? සියලු මනුෂ්‍යයන් ඉදිරියේ පහළට එළනු ලබා සිටි අපව උසස් කළා වූ එම දෙවිපියාණන් වහන්සේට දෙවනි තැනක් නොදෙමින් උන්වහන්සේව අපි අපගේ දිවියේ මුල් තැනට පත් කරගනිමු. අද දින ඔබට ලැබෙන අභියෝගය, ඔබත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කාරණා නොසෑ ඔබගේ කාරණා ගැනම සිතමින් ජීවත් වන්නේද? ඔබ නැවතත් එසේ නොවන්න. ඔබ ඔබගේ කාරණා ගැනම නොසිතා උන්වහන්සේගේ කාරණා ගැනද සිතන්න. එසේම උන්වහන්සේ ගැන සිතමින් උන්වහන්සේ වෙතට යන්න. මන්ද ඔබට පීඩක් නැති අවස්ථාවන් වලදී ඔබට පීඩට ආවේ කවුරුන්ද? ටිකක් මතක් කර බලන්න. කවුරුන් ඔබ අතහැරියත් උන්වහන්සේව අත්හරින්නේ නැත. ඔබගේ ඕනෑම යාපත් දෙයකට උන්වහන්සේ ඔබ සමග සිටින බැවින් ඔබගේ ඕනම කාරණාවක් උන්වහන්සේට පවසා ඒ සියල්ල උන්වහන්සේට බාර කරන්න. සෑම දෙයකදීම ඔබ දෙවිඳුන්ට මුල් තැන දෙන්න. එසේම සෑම කෙනෙකුටම සුභාරංචි පැවසීම සෑම විටම ජීවිතයේ මුල් ස්ථානය කරගන්න. එවිට දෙවිඳුන්ගේ ආශිර්වාදයන් ඔබට ලැබෙනු ඇත. මේ උදෑසන අපි ආඥා කරමු. මාගේ යෙසුනි, මා ඉතා අසරණව තනි වී සිටි කාලයේදී කිසිවෙක් මාව සොයාගෙන ආවේ නැත. නමුත් මාව සොයාගෙන මා වෙතට පැමිණි ඔබ වහන්සේ පහත සිටි මාව සියලු දේන් උසස් කරෝසේක. එබැවින් සමිඳුනි, මින් ඉදිරියට ඔබට මා මුල් තැන දෙන අතර මට කමා වූ මැනව. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. අද දින දෙවිඳුන්ගේ පොරොන්දුව සුදමාක් දාය 29 තිය. මා නිසාද සුභාරංචිය නිසාද ගේය හෝ සහෝදරයන් හෝ සහෝදරියන් හෝ මව් හෝ පියා හෝ දරුවන් හෝ ගම්බිම් හෝ අත්තරි කවරෙක් නමුත් සදාකාල ජීවනයේද නොලබා නොසිටින්නේය.
ඔබත් කැමතිනම් දිනපතාමින දවසේ සිතුවිල්ලකින් ඔබගේ දවස ආශිර්වාදමත් කරගන්න සහ ඔබගේ ජීවිතේ ගොඩනගා ගැනීමට යාඥාවක් ලබා ගැනීමට අවශ්‍ය නම් 3071.8888 යන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් දමන්න. අද දිනත් දෙවිඳුන්ව සෑම විටම ඔබගේ ජීවිතේ මුල් ස්ථානයේ කරගෙන දෙවිඳුන්ගේ ආශිර්වාදයන් ලබන්නා වූ සුභ දවසක් වේවා කියා ජීවනදී ඇතුළේ දේවස්ථානයේ විසින් අප ඔබට ප්‍රාර්ථනා කරන්නෙමු.